කරවමින් මේ පින්වතුන් විසින් කටයුතු සිදු කරන්නට යෙදෙනවා. අද දානයේ දායකත්වයක් දරමින් කණ්ඩායම් දෙකක් වශයෙන් කටයුතු සිදු කරනවා. ඒ අනුව දායකත්වය දරමින් එක කණ්ඩායමක් වශයෙන් නොම්බර 86න් 53 දුටුගැමුණු මාවත පෑලියගොඩ පදිංචි KM Ruwani Lakmali ඇතුළු පවුලේ සියලු දෙනා විසින් දානයේ දායකත්වයන් දරමින් කටයුතු සිදු කරනවා. ඒ අය බලාපොරොත්තු වෙනවා ආශිර්වාද කිරීමට පවුලේ සුජීවත්ව වාසය කරන RJ Nuwan Chamara ස්වාමිපුරුෂයාට, RJ සනුත්ති රුවහන්සා දියණියටත්, ඒ වගේම KM Chalani Lakmali සහෝදරියට, KM Chanaka Lakmal සහෝදරයාට, FB Udeni නීල කුසුම් මවට, HK Shriyani නැන්දම්මා ඇතුළු පවුලේ සුජීවත්ව වාසය කරන ලොකු කුඩා සියලු දෙනාටම පැමිණ සහභාගී වන සියලු දෙනාටම නිදුක් නිරෝගී තුනුරුවන්ගේ ආශිර්වාදය ප්‍රාර්ථනා කිරීමට. ඒ වගේම RJ Nuwan Chamara ස්වාමිපුරුෂයාගේ රැකී රක්ෂා කටයුතු දියුණු වීමටත් තුනුරුවන්ගේ ආශිර්වාදය ප්‍රාර්ථනා කරමින් පින් අනුමෝදන් කිරීමට බලාපොරොත්තු වෙනවා. අද දිනට වසර 4ක් සම්පූර්ණ වන DP Gunawathi ආච්චි අම්මාට පවුල පින් අනුමෝදන් කරවමින් KM Priyantha Jayalath පියාට, KM Jayanthi නැන්දාට, I Agnes නෝනා ලොකු ආච්චි, විමල් මාමා ඇතුළු පවුලේ නමින් වර්ග පරම්පරාගත දෙපාර්ශ්වවල හත්මුතු පරම්පරාවක් දක්වා මිය පරලොව යන්ට යෙදුණු සියලුම ඥාතීන්ට පරලොවින් පින් අනුමෝදන් කරවමින්. ඒ වගේම අනිත් කණ්ඩායම වශයෙන් දානයේ දායකත්වයන් දරමින් නොම්බර 541 2 උඩුමුල්ල පාර බත්තරමුල්ල පදිංචි අනුර පෙරේරා මහත්මයා ඇතුළු පවුලේ සියලු දෙනා විසින් දානයේ දායකත්වයන් දරමින් කටයුතු සිදු කරනවා. ඒ අය බලාපොරොත්තු වෙනවා ආශිර්වාද කිරීමට තිරින ශාස්ත්‍ර පෙරේරා පුතණුවන්ගේ රැකී රක්ෂා කටයුතු කරගෙන යාමට තුනුරුවන්ගේ ආශිර්වාදය ප්‍රාර්ථනා කරමින් අනුර පෙරේරා මහත්මයාගේ ලෙඩ දුක් දුරු වී නිදුක් නිරෝගී චිර ජීවනය ප්‍රාර්ථනා කරමින් මානෙල් රාජපක්ෂ මහත්මයාටත් නිදුක් නිරෝගී ආශිර්වාද ප්‍රාර්ථනා කරමින් ඒ වගේම ප්‍රියංජලි පෙරේරා මහත්මිය ඇතුළු දූ දරු පිරිසට දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරමින් පවුලේ ජීවත්ව වාසය කරන සියලු දෙනාටමත් පැමිණ සහභාගී වෙන සියලු දෙනාටමත් තුනුරුවන්ගේ ආශිර්වාදය ප්‍රාර්ථනා කිරීමට. පින් අනුමෝදන් කිරීමට බලාපොරොත්තු වෙනවා සාමවතී අල්මේදා මෑණියන්ට, සුමනාවතී අල්මේදා පුංචි අම්මාට, K.A. David සීයා ඇතුළු පවුලේ නමින් වර්ග පරම්පරාගත සියලුම ඥාතීන්ට පරලොවින් පින් අනුමෝදන් කරනවා කියන අරමුණු ඇතිව තමා දවසේදී මේ විදිහට කැලණිය චිත්තභ්‍යාස සංවර්ධන හා පර්යේෂණ ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථාන චිත්තභ්‍යාස ද්විභාෂා මූලික පිරිවෙන් විහාරස්ථානයට දහවල් දානය සකස් කරවමින් කටයුතු සිදු කරන්නට යෙදෙන්නේ. ඒ අනුව සුජීවත්ව වාසය කරමින් කාය සාක්ෂි වශයෙන් පැමිණ සිටින ලොකු කුඩා ඔබ සියලු දෙනාටම මෙහි ආශිර්වාදයක් වේවා. ඔබගේ නමින් මිය පරලොව යන්ට යෙදුණු සියලුම ඥාතීන්ට පරලොවින් මේ පින් අනුමෝදන් වේවා.